KTS channel එකෙන්. ඉතින් ඔයගලන් පොරොන්දුනා වගේ ඔන්න අපි දෙවෙනි වීඩියෝ එකත් අරගෙන ආවා. මේ වීඩියෝ එකෙන් අපි ඔයගලන් පෙන්නන්න යන මෙන්න මේ වගේ ලස්සන රේන් ෆවුන්ටන් එකක් කොහොමද ගෙදරින් හදාගන්නේ කියලා. ඉතින් අපි පළවෙනි වීඩියෝ එකෙන් ඔයගලන් පෙන්නුවා මැජික් ටැප් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඔයගලන් ඒක මිස් වුණා නම් අපේ channel එකට ගිහලා බලන්න පුළුවන්. ඉතින් අපි තවත් වෙලා ගන්න යමු මේ රේන් ෆවුන්ටන් එක කොහොමද හදාගන්නේ කියලා බලන්න.
ඉතින් අපි වීඩියෝ එක බලපු ඔයගොල්ලන්ට ස්තුතියි. ඉතින් අපි වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, ඒ වගේම අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ අලුත් අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මම පුළුවන් තරම් ඉක්මනට ඔයගොල්ලන්ට රිප්ලයි කරනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බ වෙනකම්